ශ්‍රී ලංකාවේ මුහුද මැද තියෙන මේ ලස්සන පුංචි දූපත ගැන ඔයා දැනගෙන හිටියද? මේ තමයි මාතර ෆේමස් පරවි දූපත. අද අපි දෙන්න මේ මැජිකල් ප්ලේස් එක එක්ස්ප්ලෝර් කරන්න යනවා. දැන් අපි ඉන්නේ පරවිදුව පන්සල ළඟ. මේ ප්ලේස් එක සෝෂල් මීඩියා වල ගොඩක් වයිරල් වෙලා තියෙන්නේ මේ බ්‍රිජ් විව් එකත් එක්ක. ඕෂන් බ්‍රීස් එක, වේව්ස් වල සවුන්ඩ් එක, ඔනස්ට්ලි මේ වයිබ් එක නම් නෙක්ස්ට් ලෙවල්. පරවි දූපත කියන්නේ මුහුද මැද තියෙන පුංචි අයිලන්ඩ් ටෙම්පල් එකක්. ඉස්සර මේ දූපතට යන්න බෝට්ටු පාවිච්චි කරලා තියෙනවා කියලා කියනවා. පස්සේ තමයි මේ හැන්ගින් බ්‍රිජ් එක හදලා තියෙන්නේ. සන්සෙට් ටයිම් එකට මෙතන ලිටරලි මූවි එකක් වගේ. ඕෂන් එකයි වින්ඩ් එකයි සයිලන්ස් එකයි එකම තෙරපි එකක් වගේ ඔයාලට මෙතෙන්ට ආවම දැක ගන්න පුළුවන්. පන්සලේ පහළ මළුවට ආවොත් ඔයාලට විරූඩ දේවාලය වඳින්න පුළුවන්. පන්සලේ උඩ මළුවේ තමයි චෛත්‍යය පිහිටලා තියෙන්නේ. අපි දැන් ඉන්නේ පන්සලේ උඩ මළුවේ. උඩ මළුවට එන ඔයාලට අලුතින් ඉදිකෙරුණු චෛත්‍ය වැඳ පුදා ගන්නත් අවස්ථාව හම්බෙනවා. බලන්නකෝ ඔයාලට මෙතෙන්ට ආවොත් මුළු මාතර නගරයම බලන්න පුළුවන්. ඔයාලත් මෙතෙන්ට ඇවිල්ලා තියෙනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වගේ ලංකාවේ බියුටිෆුල් ප්ලේසස් එක්ස්ප්ලෝර් කරන වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.